Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයෝ YouTube දැනුම අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම අරන් ඇවිල්ලා තියෙන්නේ AI එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා ලෝකයේ මේ වෙනකොට කරලා තියෙන ප්‍රොජෙක්ට් කිහිපයක් ගැන. AI කියන්නේ අපි කාටවත් අලුත් දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි AI වලින් කරගන්න පුළුවන් වැඩ මොනවාද කියන එක මේ වෙනකොට රහසකුත් නෙවෙයි. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එකෙන් මොනවාද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා. මේ ටෙක් දෙයෝ YouTube දැනුම අවකාශය. එදිනෙදා වැඩ කරගැනීමට යාමේදී අතක් කකුලක් නැති කෙනෙක් ගොඩක් අපහසුතාවයන් වලට පත් වෙනවා. හැබැයි ඔයාලට මේ ස්ක්‍රීන් එකේ පේනා වගේම රොබෝ ආම් එකක් යූස් කරලා මේ අපහසුතාවයන් මග හරවා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය අතක් වැඩ කරන ආකාරයටම මොළයෙන් ලැබෙන සංඥාවලට අදාළව මේ රොබෝ ආම් එක වැඩ කරනවා. ඉතින් මේ රොබෝ ආම් එක කෘත්‍රිම බුද්ධි තාක්ෂණයන් සහ රොබෝ තාක්ෂණයන් එකතු කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් සාමාන්‍ය පුද්ගලයෙක් අත භාවිතා කරන ආකාරයටම මේ රොබෝ ආම් එකත් ක්‍රියා කරන නිසා මේ පුද්ගලයා ඉන්නේ මොනතරම් සතුටින්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් තාක්ෂණයේ දියුණුව මේ වගේ මිනිසාට හිතකර ආකාරයට භාවිතා වෙනවා දැක්කම අපිටත් සතුටුයි. ඔයා නිතරම කස්ටමර්ස්ලත් එක්ක වැඩ කරන කෙනෙක් නම් දන්නවා කස්ටමර්ස්ලට මොන වගේ ප්‍රශ්නද තියෙන්නේ කියලා. Problem first? Yeah, my Christmas was just a little bit lackluster. I'm so sorry to hear that. What can we do to remedy your Christmas? ඉතින් ඒ කට්ටිය අහන නිමක් නැති ප්‍රශ්න වලට උත්තර දීලා ඔයාටත් එපා වෙලාද? ඉතින් මේ වෙනකොට කෘත්‍රිම බුද්ධිය යූස් කරගෙන මේ කස්ටමර්ස්ලා හැන්ඩල් කරන්න සිස්ටම් හදලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේම රියල් ටයිම් chat කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේකෙන් chat කරනවට අමතරව text to speech option එකක් දීලා තියෙනවා. ඉතින් රියල් ටයිම් text to speech convert කරලා ඕනම කෙනෙක්ට දුරකථන ඇමතුමකින් උනත් කතා කරන්න පුළුවන්. ඉතින් කස්ටමර් සර්විස් එකට මේ වගේ එකක් යූස් කරන එක ගොඩක්ම වැදගත්. ඉතින් ඔයාට පුළුවන්කම තියෙනවා මේ වගේ AI එකක් ට්‍රේන් කරලා එහෙම නැත්නම් මේ වගේ තියෙන AI එක API යූස් කරලා ඔයාගේ කම්පැනි එකටත් මේ වගේ කස්ටමර් සර්විස් එකක් ඇඩ් කරගන්න. Pre-store, we guarantee your Christmas. How can I help you? Hi, I'd like to make a return. Happy to assist you. Can you tell me more about the problem first? Yeah, my Christmas was just a little bit lackluster. I'm so sorry to hear that. What can we do to remedy your Christmas? So I had this Christmas tree for Christmas, and I just feel like my Christmas wasn't joyous enough, so I'd like a full refund. Absolutely, sir. When you buy our Christmas tree, we guarantee 2 years of happiness. We'd be very happy to accept that return. ඔයාලට මේ පේන්නේ කොෆි ෂොප් එකක්. මේ ෂොප් එකේ කස්ටමර්ස්ලා සහ සර්විසස් දෙන කට්ටිය ට්‍රැක් කරන්න තමයි මේ සිස්ටම් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ඉන්න කස්ටමර්ස්ලා කොච්චර වෙලාවක් මේකේ රැඳිලා ඉන්නවද කියලා මෙතනින් කවුන්ට් කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන සර්විසස් දෙන්න ඉන්න කට්ටිය ට්‍රැක් කරන්නත් වෙනමම එහා පැත්තෙන් පෙන්눔 කරනවා. මෙතන ඒ කට්ටිය දීලා තියෙන කප්ස් ගාන හැමත් කවුන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙනවා මේ ආයතනයේ එහෙම නැත්නම් මේ කොෆි ෂොප් එකේ කාර්යක්ෂමතාවය පවත්වාගෙන යන්න. ඒ වගේම තමයි කස්ටමර්ස්ලගේ අවශ්‍යතාවයන් හඳුනගන්න, ඒ වගේම සේවකයන්ගේ අවශ්‍යතාවය හඳුනා ගන්නත් මේක ඉතාමත් වැදගත්. ඒ වගේම තමයි සේවකයන් මන්දගාමීව වැඩ කරනවා නම් ඒ වගේ ගැටලු හඳුනා ගන්නත් මේ සිස්ටම් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මෙතනත් කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා මේ පුද්ගලයන්ව ට්‍රැක් කරලා තමයි මේ ටයිම් එකක් කවුන්ට් කරලා පෙන්නන්නේ. ඉතින් මේ වගේ දේවලුත් කෘත්‍රිම බුද්ධියෙන් කරගන්න පුළුවන් කියලා මතක තියාගන්න. ඔයාලා දැන් මේ දකින්නේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක්. ඉතින් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට AI මොඩල් එකක් තමයි යූස් කරගෙන තියෙන්නේ. විශේෂත්වය තමයි මේ AI මොඩල් එකේ වයස් සීමාවන් දෙකක් පෙන්නලා තියෙනවා. අපි මුලින්ම ඇඩ් එක බලලා ඉමුකෝ. 未来の自分を今から始めるコレステロール体脂肪においしく飲みやすい特保多いお茶カテキン緑茶伊藤園මේ විදිහට කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා කැරක්ටර්ස් නිර්මාණය කරොත් ඒක මොඩලින් කරන අයට ගොඩක් දරුණු විදිහට බලපාන්න පුළුවන්. මොකද ඒ කට්ටියගේ ජොබ් එක පවා නැති වෙන්න පුළුවන් මේ වැඩේ.
හැබැයි ඇඩ්වර්ටයිස්මන්ට් වලට නම් මේක වාසිදායක වෙයි. ඔන්න දැන් වාහනවල ගමන් කරද්දි පරිසරයට අපද්‍රව්‍ය බැහැර කරනවා නම් සැලකිලිමත් වෙන්න සිද්ධ වෙනවා. මොකද මේ සිස්ටම් එකෙන් අයිඩෙන්ටිෆයි කරගන්නවා පරිසරයට කැලිකසල අපද්‍රව්‍ය මුදා හරින පුද්ගලයන්ව සහ ඔවුන් මොනවාද පරිසරයට මේ විදිහට දාන්නේ කියලා. ඉතින් මේ සිස්ටම් එකට වාහන වගේම වාහන වලින් විසිකරන අපද්‍රව්‍ය හඳුනා ගැනීමේ හැකියාව පවතිනවා. ඒක නිසා කුණු විසිකරන්න කලින් සැලකිලිමත් වෙන්න වෙයි. මේ තියෙන්නේ මුහුදු වෙරළක ස්ථාපනය කරලා තියෙන ජීවිතාරක්ෂක පද්ධතිය. මේකෙන් පුළුවන්කම තියෙනවා මුහුදේ සිටින පිරිස් වලට මොකක් හරි අනතුරක් වෙනවා නම් ඒක අඳුන ගන්න. ඉතින් මේකෙදිත් ඔබ්ජෙක්ට් හඳුනා ගැනීමේ තාක්ෂණයක් තමයි භාවිතා කරලා තියෙන්නේ කලින් පෙන්නපු එක වගේම. ඉතින් ඒකෙන් පුළුවන්කම තියෙනවා කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම උදව්වක් අවශ්‍ය නම් ඒ පුද්ගලයාගේ හඳුනා ගැනීමක් සිදු කරන්න ඊට පස්සේ ඊට අවශ්‍ය ප්‍රතිකාරය එහෙම නැත්නම් පිළියම යොදන්න ඩ්‍රෝන් තාක්ෂණයත් මෙතනදී භාවිතා කරලා තියෙනවා. මේ විදිහට තමයි කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා නූතන ලෝකයේ වැඩ කටයුතු පහසු කරගන්නේ. ඉතින් මේ වගේ තාක්ෂණය සම්බන්ධ අලුත් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න.